මේ මොරවක ඉන්දන පිරෝ මහලයි. ඉන්දන පිරෝ මහලට පසුගියදා රාත්‍රියේ යතුරුපැදි වලින් පැමිණි පිරිසක් ඉන්දන ලබාගෙන තිබෙනවා. එහිදී යතුරුපැදි කරුවෙකු ඉන්දන පොම්පකරු සමග බහිම්බස් වීමක් ඇති කරගන්නවා. ඔවුන් ඉන්දන පිරෝ මහලේ සේවකීන්ට පහර දීමත් සමග ගැටුමක් හටගන්නේ මෙලෙසින්. පහරදීමෙන් අනතුරුව යතුරුපැදිවලින් පලා යමින් සිටි තිදෙනෙකු කළුබෝ විට යන පොලිස් මාර්ග බාධකයේදී මොරවක පොලිසිය විසින් අතරංගුඩ ගනු ලැබුවා. මෙලෙස අතරංගුඩ පත්ව ඇත්තේ ඉදිකිරීම් සමාගමක සේවය කරන උඩුකා විට කහමෝදර රන්න සහ උඩවලව ප්‍රදේශවල පදිංචි අවුරුදු 23ත් 29ත් අතර වයසේ පසුවන පුද්ගලින් තිදෙනෙක්. ගැටුමෙන් පහර කෑ ඉන්දන පිරුම් මහලේ සේවකයෙකු මෙවන විට මොරවක දිස්ත්‍රික් රෝහලේ ප්‍රතිකාර ලබනවා. අතරංගුරගත් සැකකරුවන් මොරවක මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කිරීමෙන් අනතුරුව රක්ෂිත බන්ධනාගාරගත කෙරුණා. මේ අතර පසුගියදා තලවතුගොඩ පාසල් මාවතේ නිවසකට ඩිෆෙන්ඩර් රථයකින් පැමිණි පිරිසක් එහි නිවසෙන්ට පහර දෙන ආකාරය CCTV කැමරාවක මෙලෙස සටහන් වී තිබුණා. පහර දීම සඳහා පැමිණෙන පිරිස අතර කාන්තාවක්ද සිටිනවා. පෞද්ගලික ආරවුලක් මත සිදු වූ මෙම පහර දීමෙන් නිවසේ සිටි තරුණියක් තුවාල ලබා තිබෙනවා.